අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Navtalks YouTube channel එකේ Tech Talk video series එකේ තවත් අලුත් episode එකක් එක්ක. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි Zoom meeting එකක ඉන්නකොට කොහොමද අපේ profile picture එක වෙනස් කරගන්නේ කියලා. අපි මුලින්ම මේ විදිහට Zoom app එක open කරන්න. දැන් ඔයගොල්ලන්ට මේ Zoom app එක open කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා දකුණු පැත්තේ යටම settings කියලා button එකක් තියෙනවා. ඔයාලා ඒක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ settings headings කීපයක් open වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මෙතන ඔයාගේ නමත් එක්ක basic කියලා එකක්. අපි ඒක උඩ එකපාරක් touch කරනවා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මෙතන profile photo display name ඒ වගේ දේවල්. මෙතන profile photo කියන එකට යන්න. ඊට පස්සේ මෙතන take photo එහෙම නැත්නම් choose photo මේ photo කියන එක දුන්නොත් අපිට camera එකෙන් එවෙල photo එකක් අරන් upload කරන්න පුළුවන්. මම මෙතන තෝරගන්නේ choose photo කියන එක. මම ඒක තෝරලා මේ විදිහට මගේ gallery එකෙන් photo එකක් තෝරනවා. ඊට පස්සේ මෙතන අදාළ විදිහට photo එක crop කරලා මම මෙතන done කියන එක දෙනවා. දැන් ඔයගලන්ට පේනවා මගේ profile picture එකේ විදිහට මෙතන මේ මම මගේ gallery එකෙන් තෝරපු picture එක add වුණා. ඉතින් ඔයාලට මං හිතනවා මේක වැදගත් වෙන්න ඇති කියලා ගොඩක්. අපි දැන් යමු ඊළඟට PC එක කොහොමද අපේ Zoom account එකේ profile picture එක වෙනස් කරගන්නේ කියලා බලන්න. දැන් අපි බලමු අපි කොහොමද PC computer එකකින් අපේ Zoom account එකේ profile picture එක වෙනස් කරන්න කියලා. අපි මුලින්ම මේ විදිහට Zoom account එක open කරනවා. ඇත්තටම අපිට මේ Zoom account එකේ profile picture එකක් දාන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම අපි Zoom app එකේ sign in වෙන්නම ඕන. දැන් මම මේ විදිහට sign in button එක click කරනවා. මම මෙතන Zoom account Zoom එකකින් නෙමෙයි මම sign in වෙන්නේ Google එකෙන්. ඇත්තටම මොකද මට මේ lap එකේ මම Facebook account එකෙන් log වෙන්නේ නැහැ. මම email account එකේ තමයි log වෙන්නේ. මම දැන් මෙතන sign in with Google කියන එක දෙනවා. ඔයගොල්ලන්ට පේනවා දැන් මේ විදිහට browser එකක් open වෙනවා. දැන් මම මේ විදිහට මෙතනින් මගේ මේ email account එක තෝරනවා. ඔයගොල්ලන්ට මේ වගේ email account ආවේ නැත්නම් මෙතන වෙනත් නිමක් භාවිත කරන්න කෙනෙක් click කරන්න. එහෙමත් නැත්නම් sign in with another account කියන එක click කරන්න. මම මෙතන මේ account එක click කරනවා. ඇත්තටම මගේ මේ account එක මම කලින් මීට පෙර Zoom එකට log වෙලා තියෙන හින්දා මගේ password එක request කරන්නේ නැහැ. ඊට පස්සේ මේ විදිහට ඔයගලන්ට පේනවා message එකක් එනවා. අනිවාර්යයෙන්ම මෙතන open කියන එක click කරන්න. ඔයගලන්ට පේනවා දැන් Google එකට අපේ Zoom account එක connect වෙලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද අපේ profile picture එක වෙනස් කරන්නේ කියලා. ඔයගලන්ට පේනවා අපි දැන් මේ විදිහට Zoom අපේ app එක Google එකට connect වෙලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා මේ Zoom tab එකේ මේ විදිහට මේ උඩ කොනේ මේ විදිහේ කොටුවක් තියෙනවා. ඇත්තටම මෙතන මගේ මේ කළු පාටලා තියෙන්නේ මම මීට කලින් මගේ profile picture එකක් add කරලා තියෙන්නේ. මම කළු පාට normal screen එකක් add කරලා තියෙන්නේ. ඔයගොල්ලන් පේනවා මේ වගේ මෙන්න මෙතන තියෙන මේ කොටුව මේ විදිහට click කරන්න. ඒ කොටුව click කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ පොඩි tab එකක් open වෙනවා. ඔයගොල්ලන්ට ඒ tab එකේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන පේනවා my profile කියලා එකක් තියෙනවා. ඒක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට profile එකක් open වෙනවා. අපිට එතන නැවතත් අපි මේ sign in with Google කියන එක දෙන්න. එතනින් නැවතත් කලින් වගේම email account එක තෝරන්න. ඔයගොල්ලන්ට පේනවා දැන් මෙතන ඔයාගේ Zoom profile එක පෙන්වනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් මේ විදිය දැන් ඔයගොල්ලන් මේ tab එක open වෙනවා. මෙතනින් පුළුවන් මේ විදිහට click කරලා අපිට අපේ මේ picture එක change කරන්න. දැන් මම මෙතන මේ change කියන එක දෙනවා. ඔයගොල්ලන්ට පේනවා දැන් මේ විදියට අපේ computer එකේ folders open වෙනවා. දැන් මම මෙතනින් මේ විදිහට picture එකක් select කරනවා. ඊට පස්සේ මම මේ picture එක save කරනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මම add කරපු picture එක මගේ Zoom එකේ profile picture එක විදිහට add වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන් මේ වගේ වීඩියෝ මගේ තව වීඩියෝ තියෙනවා. ඒවත් බලන්න. අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ share කරන්න. අනිවාර්යයෙන්ම මගේ YouTube channel එකත් එක්ක දිගටම ඉන්න. Thank you.